SL Pro channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. flowchart tutorial එකකින් හින්දා අපි දැන් දන්නවා flowchart එකක් අදින්නේ කොහොමද කියලා. මේ flowchart එක අදිනකොට variables කියන දෙයක් අපි පාවිච්චි කළා. ඉතින් variables කියන්නේ මොනවද කියලා අපි flowchart tutorial එකේ පළවෙනි වීඩියෝ එකෙන්ම කතා කළා. මේ variables වලට අමතරව අපි දැනගත යුතු තවත් දෙයක් තියෙනවා. ඒ තමයි arrays. array කියන්නේ මොනවද? arrays පාවිච්චි කරන්නේ මොන වගේ තැන්වලදීද? ඒ වගේම array පාවිච්චි කරන අවශ්‍යතාවය මොනවද කියලා අපි දැන් වීඩියෝ එකට ගිහලා බලමු. array කියන්නේ මොකද්ද? array එකක් කියන්නේ මොකද්ද කියලා දැනගන්න ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් මතක් කරගමු variable එකක් කියන්නේ මොකද්ද කියලා. variable එකක් කියන්නේ විචල්්‍ය తాවකාලික තනි මතක සටහන්. මේ variables කිහිපයක් එකට සංයුක්ත වෙලා තමයි array එකක් හැදෙන්නේ. මේ දීලා තියෙන උදාහරණයක් ගත්තොත් එහෙම x කියන්නේ array name එක. ඒ වගේම 3 කියන්නේ array size එක. ඒ කියන්නේ අපි array එකට variables එහෙම නැත්නම් memory locations 3ක් පාවිච්චි කරලා තියෙනවා. මේ හැම memory location එකකටම index number එහෙම නැත්නම් අනන්‍ය වෙච්ච number එකක් තියෙනවා. හැම array එකකම තියෙන memory locations වල index number එක බිඳුවෙන් පටන්ගෙන තියෙන්න ඕනේ. ඒ වගේම එක array එකක තියෙන්න පුළුවන් එක data type එකක් විතරයි. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි numbers පාවිච්චි කරනවා නම් ඒ අදාළ array එකේ තියෙන්න පුළුවන් numbers විතරයි. අතරමැද්දේ letters එහෙම තියෙන්න බෑ. අපි letters පාවිච්චි කරනවා නම් මුළු array එකේම තියෙන්න පුළුවන් letters විතරයි. numbers බෑ. අන්න ඒ වගේ. ඉතින් මේ කොන්දේසි වලට යටත්ව තමයි අපි array එකක් හදාගන්න ඕනේ. මේ ගැන අපි තවදුරටත් කතා කළොත් අපිට numbers තුනක් memory තුල තියාගන්න ඕනේ. අපි ඒකට variable එකක් පාවිච්චි කළොත් පළවෙනි number එක variable එකේ තියාගන්නවා. එහෙම නැත්නම් store කරගන්නවා. ඊට පස්සේ අපි දෙවෙනි number එක දුන්නාම පළවෙනි number එක අයින් වෙලා ඒ වෙනුවට තමයි දෙවෙනි number එක store වෙන්නේ. ඒ වගේම තුන්වෙනි number එක දුන්නාම දෙවෙනි number එක අයින් වෙලා තමයි තුන්වෙනි number එක variable එක තුල store වෙන්නේ. හැබැයි අපි මේකට array එකක් පාවිච්චි කළොත් අපිට මේ numbers තුනම වෙන වෙනම memory locations තුනක තියාගන්න පුළුවන්. එතකොට අපිට ඕන වෙලාවක අපි ලබා දුන්න numbers වෙන වෙනම අරගන්න පුළුවන්. ඒකයි මේ arrays පාවිච්චි කරන එකේ වාසිය. අපි බලමු array එකක් කොහොමද software එකකට පාවිච්චි වෙන්නේ කියලා. අපිට flowchart එකක් අදින්න කියන software එකකට මොකද්ද software එකෙන් කරන්නේ? software එක පාවිච්චි කරන පුද්ගලයා. එහෙම නැත්නම් user ට numbers 4ක් input කරන්න කියනවා. ඒ input කරන්නේ array එකකට. ඊට පස්සේ ඒ input කරපු numbers 4 වෙන වෙනම එයාට display කරන්න කියනවා. එහෙම නැත්නම් user ට display කරන්න කියනවා. අපි බලමු මේ array එකක් පාවිච්චි කරලා තියෙන software එකට කොහොමද flowchart එකක් අදින්නේ කියලා. array පාවිච්චි කරලා තියෙන software වලට flowchart අදිනකොට අපිට ක්‍රම දෙකකට අදින්න පුළුවන්. එක ක්‍රමයක් තමයි අපිට මුලින්ම array එකට user විසින් input කරන numbers සේරම ඒ memory locations වල store කරලා ඊට පස්සේ අපිට වෙන වෙනම ඒ අදාළ input කරපු numbers ටික display කරන්න පුළුවන්. අපි බලමු මේ ක්‍රමයේ යටතේ කොහොමද අපි flowchart එක අදින්නේ කියලා. මුලින්ම අපි oval symbol එකක් දාලා start එක දානවා. ඊට පස්සේ user ට numbers 4ක් input කරන්න දීලා තියෙන හින්දා repetition structure එක යටතේ flowchart අදිනකොට අපි count කරන්න පාවිච්චි කළා වගේ මේකෙදි අපි c කියලා variable එකක් හදාගමු user විසින් input කරන numbers 4 count කරන්න. ඊට පස්සේ user numbers 4යින් input කරන්නේ. ඒ හින්දා අපි array size එක 4ක් වන array එකක් හදාගමු. හරි. ඊට පස්සේ අපිට count කරන්න අපි c ව සමාන කරන්නේ එකට නෙමෙයි බිඳුවටයි සමාන කරන්නේ. ඊට පස්සේ අපි condition symbol එක පාවිච්චි කරනවා. මොකද්ද මේ condition එකේ ලියන්නේ? c වලගේ 3ට කුඩා හෝ සමානයි කියලා. ඒක yes වුණොත් user විසින් input කරන number එක අපි count කරන්න පාවිච්චි කරපු variable එකේ අගේ නියෝජනය කරන memory location එකට ඒ අදාළ input කරපු number එක store කරනවා. ඊට පස්සේ අපි සමීකරණයක් ලියනවා c සමානයි c ධන 1 කියලා. ඒ කියන්නේ c වලට එකක් එකතු වුණාම c වලගේ කීයද කියලා. ඊට පස්සේ අපි මේක repeat වෙන්න ඕනේනේ. ඒ හින්දා condition symbol එකට සම්බන්ධ කරනවා. c වලගේ 3ට වඩා විශාල වුණොත් සිදුවන දේ කියන්නේ ඉස්සෙල්ලා
අපි බලමු මේ ටිකට අදාළව කොහොමද මේ ෆ්ලෝ chart එක වැඩ කරන්නේ කියලා. මුලින්ම C වලගේ බිඳුවයි. බිඳුව 3ට වඩා කුඩයි. ඒ හින්දා yes. දැන් user input කරපු number එක index number එකේ බිඳුව වෙන memory location එකේ store වෙනවා. ඊට පස්සේ C සමානයි බිඳුව දාන 1. උත්තරේ 1යි. ඒ කියන්නේ 1 3ට වඩා කුඩයි. ඒ හින්දා ආයෙත් yes. user ලබා දෙන number එක index number එක වෙන memory location එකේ store වෙනවා. ඊට පස්සේ C සමානයි 1 දාන 1. උත්තරේ කීයද? 2යි. 2 3ට වඩා කුඩයි. ඒ හින්දා ආයෙත් yes. user විසින් input කරපු number එක index number එක 2 වෙන memory location එකේ store වෙනවා. ඊට පස්සේ C සමානයි 2 දාන 1. උත්තරේ කීයද? 3යි. 3 3ට සමානයි. ඒ හින්දා ආයෙත් yes. user විසින් input කරපු number එක memory location එකේ store වෙනවා. ඊට පස්සේ C සමානයි 3 දාන 1. උත්තරේ කීයද? 4යි. 4 3ට වඩා විශාලයි. දැන් අපි බලමු C වලගේ 3ට වඩා විශාල වුණොත් ෆ්ලෝ chart එකේ ඉතුරු ටික හැදෙන්නේ කොහොමද කියලා. මේකදී අපි අලුත් variable එකක් හදා ගන්නවා A කියලා. ඒ variable එක අපි පාවිච්චි කරන්නේ මොකටද? අපි store කරගත්තු numbers ටික අපිට වෙන වෙනම display කරන්න. ඉතින් මේකටත් අපිට count කරන්න වෙනවා. අන්නේ count කරන්න තමයි අපි මේ A කියන variable එක හදාගන්නේ. ඉතින් මේකෙදිත් අපි A වලගේ බිඳුවට සමාන කරනවා. ඊට පස්සේ අපි condition symbol එක පාවිච්චි කරනවා. මොකක්ද ඒ condition symbol එකේ ලියන්නේ? A වලගේ 3ට වඩා කුඩා හෝ සමානයි කියලා. මේ ප්‍රකාශනය yes වුණොත් A වල අගයට සමාන index number එක තියෙන memory location එකේ අගය display කරනවා. ඊට පස්සේ අපි ආයෙත් ප්‍රකාශනයක් ලියනවා අර කලින් ප්‍රකාශය වගේ A සමානයි A ධන 1 කියලා. මේකෙදිත් කියන්නේ A වලට එකක් එකතු වුනහම A වල අගය කීයද කියලා. ඊට පස්සේ මේක repeat වෙන්න ඕන හින්දා අපි මේක condition symbol එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ A වල අගය 3ට වඩා විශාල වුණොත් no end හරි finish හරි දාලා අපි flow chart එක අවසන් කරනවා. අපි බලමු මේ ටිකට අදාළව කොහොමද flow chart එක වැඩ කරන්නේ කියලා. මුලින්ම A වලගේ බිඳුවයි. බිඳුව 3ට වඩා කුඩයි. ඒ හින්දා yes. දැන් index number එක බිඳුව වන memory location එකේ අගය display කරනවා. ඊට පස්සේ A සමානයි බිඳුව දාන 1. උත්තරේ 1යි. 1 3ට වඩා කුඩයි. ඒ හින්දා ආයෙත් yes. ඊට පස්සේ A වලගේ 1යිනේ. index number එක 1 වන memory location එකේ අගය display කරනවා. ඊට පස්සේ A සමානයි 1 දාන 1. උත්තරේ 2යි. 2 3ට වඩා කුඩයි. ඒ හින්දා yes. එතකොට A වලගේ 2යි. index number එක 2 වන memory location එකේ තියෙන අගය display කරනවා. දැන් A සමානයි 2 දාන 1යි. උත්තරේ කීයද? 3යි. 3 3ට සමානයි. දැන් එතකොට A වලගේ 3යිනේ. ඒ හින්දා index number එක 3 වන memory location එකේ අගය display කරනවා. දැන් එතකොට A සමානයි 3 දාන 1. උත්තරේ කීයද? එහෙම නැත්නම් A වල අගය කීයද? 4යි. 4 කියන්නේ 3ට වඩා විශාලයි. ඒ හින්දා no. එතනින් flow chart එක අවසන් වෙනවා. මේකෙදී අපි array එකක් වෙනුවට variable එකක් පාවිච්චි කළොත් user විසින් input කරපු numbers 4ම variable එකේ store කරලා ඊට පස්සේ අපි මේ numbers 4 display කරන්න හැදුවොත් අපිට 4 වෙනියට variable එකේ store කරගත්තු number එක විතරයි අපිට display කරන්න වෙන්නේ. ඒක තමයි variable එක වෙනුවට array එකක් පාවිච්චි කරනකොට තියෙන වාසිය වෙන්නේ. මේ software එකට අදාළ flow chart අදිනකොට flow chart එක අදින දෙවෙනි ක්‍රමය ගැන කතා කළොත් user විසින් input කරපු number එක memory location එකේ store කරලා ඒ ගමන්ම අපි ඒ number එක display කරනවා. ඊට පස්සේ ඊළඟ memory location එකට ආයෙත් user විසින් input කරපු number එක store කරලා ඊට පස්සේ ඒ memory location එකට අදාළ number එක display කරනවා. අපි බලමු කොහොමද මේ ක්‍රමය යටතේ flow chart එක අදින්නේ කියලා. මේකෙදී අපි flow chart එක අදින්නේ අපි ඉස්සෙල්ල වීඩියෝ එකේදී කතා කරපු. එහෙම නැත්නම් repetition structure එක යටතේ අපි දෙවෙනියට ඇඳපු flow chart එක අදින ආකාරයට තමයි මේ flow chart එකත් අදින්නේ. අපි බලමු කොහොමද ඒක අදින්නේ කියලා. මුලින්ම oval symbol එකක් දාලා start එක දැම්මා. ඊට පස්සේ අපි count කරගන්න c කියලා variable එකක් හදා ගන්නවා. ඒ වගේම
memory size එක 4ක් වන array එකක් අපි declare කරනවා. ඊට පස්සේ අපි c වලගේ බිඳුවට සමාන කරනවා. ඊට පස්සේ අපි condition symbol එක පාවිච්චි කරනවා. condition symbol එක අපි මොකද්ද ලියන්නේ? c වලගේ 3ට වඩා කුඩා හෝ සමානයි කියලා. c වලගේ 3ට වඩා කුඩා හෝ සමාන වුණොත් yes. ඊට පස්සේ අපි user ට number එකක් input කරන්න දීලා ඒ අදාළ number එක c වලගේ නියෝජනය කරන index number එක තියෙන memory location එකේ store කරනවා. ඊට පස්සේ අපි ඒ අදාළ memory location එකේ අගය display කරනවා. ඊළඟට අපි කලින් flow chart එකට පාවිච්චි කරපු සමීකරණයම මෙතෙන්ටත් පාවිච්චි කරනවා. කොහොමද? c සමානයි c ධන 1 කියලා. දැන් අපිට flow chart එක repeat කරන්න ඕනේනේ. ඒ හින්දා මේ සමීකරණය condition symbol එකට සම්බන්ධ කරනවා. c වලගේ 3ට වඩා විශාල වුණොත් no end එහෙම නැත්නම් finish දාලා එතනින් flow chart එක අවසන් කරනවා. අපි බලමු කොහොමද මේ flow chart එක වැඩ කරන්නේ කියලා. මුලින්ම c වලගේ කීයද? බිඳුවයි. බිඳුව 3ට වඩා කුඩායි. ඒ හින්දා yes index number එක බිඳුව වන memory location එකට user විසින් input කරපු number එක store කරනවා. ඊට පස්සේ ඒ අදාළ number එක display කරනවා. ඊළඟට c සමානයි බිඳුව දාන 1. උත්තරේ කීයද? එහෙම නැත්නම් c වල අගය කීයද? 1යි. 1 3ට වඩා කුඩායි. ඒ හින්දා yes c වල අගය දැන් 1යිනේ. ඒ හින්දා index number එක 1 වන memory location එකට user ට input කරන්න දෙන number එක store කරනවා. ඊට පස්සේ ඒ අදාළ number එක display කරනවා. ඊට පස්සේ c සමානයි 1 ධන 1. උත්තරේ කීයද? 2යි. 2 3ට වඩා කුඩායි. ඒ හින්දා yes දැන් c වල අගය 2යිනේ. ඒ හින්දා user විසින් input කරපු number එක index number එක 2 වන memory location එකේ store කරනවා. ඊට පස්සේ ආයෙත් ඒක display කරනවා. then c සමානයි 2 ධන 1. උත්තරේ 3යි. 3 3ට සමානයි. ඒ හින්දා yes දැන් c වල අගය 3යි. ඒ කියන්නේ user විසින් input කරපු number එක index number එක 3 වන memory location එකේ store කරනවා. ඒ ගමන්ම ඒක display කරනවා. then c සමානයි 3 ධන 1. උත්තරේ 4යි. 4 කියන්නේ 3ට වඩා විශාලයි. ඒ හින්දා no එතනින් flow chart එක අවසන් වෙනවා. මෙන්න මේ විදිහට තමයි array පාවිච්චි කරලා තියෙන software වලට flow chart එක අදින්නේ. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු.